හැදී වැඩුණේ මම නිහඬ බව රැඳී තිබූ තැනක. යකඩ ඇඳන් සහිත පටු ශාලා තුළ. කිසිවිටකත් ගීතයක් ගායනා නොකළ තැනක. සියලු සිහින තනි නූල් පටිකින් මැහුම් කර තිබූ තැනක. මගේ උණු කඳුළු සිසිල් කිරීමට මවකගේ අතක් නැහැ මට. දොරටු අසල බලා සිටින පියෙකු නැහැ මට. අඳුරේ ඇසෙන දෝංකාරය පමණයි. කැඩුණු පොළොව මත තබන පියවර හඬ පමණයි. රාත්‍රීන් බොහෝ සීතලයි. උදෑසන බොහෝ දුෂ්කරයි. මම පුංචි වැඩි මගේ වේදනාව සැඟවීමට. මගේ හදවතේ ඇති කුණාටු මැදින් සිනාසීමට. නිමක් නැති වැස්ස හරහා තනිව ඇවිදීමට. ඈත ගෙවල් වල දරුවන් මහා හයියෙන් සිනාසුණා. මම ජනෙල් ආලෝකයෙන් බලා සිටියා සිතමින්. ඒ හැඟීම කෙසේ දැනෙන්නට ඇතිද ඔවුන්ට? සෑම රාත්‍රියකම මවගේ පියාගේ ඒ උණුහුමේ සිතුනා මට කන්නට බොහෝ රස දේවල්. එහෙත් නැහැ කෙනෙක් පවසන්නේ බව. සැමදා ලැබුණා මට ආහාර කුසෙන් අඩකට පමණ හරියන්න. බැහැනි තව ඉල්ලන්න. එයයි නීතිය සැමටම එහි. මගේ පුංචි හදවත මත ඇති කළා දරුණු කැලැල්. ඒ ශීත වීදුරු මෙන් තියුණු මතකයන්. වළලා දැමූ සොඳුරු යැයි කියන ළමා විය. රැවුම් ගෙරවුම් මැද ගෙවුණු කුරිරු අතීතයක සෙවනැලි. ඒත් කෙසේ හෝ වේදනාව සහ දූවිලි මතින් බිඳෙන සුළු මලක් නැගීමට ඉගෙන ගත්තා. මම මගේ ආත්මය තුළට රැගෙන ගියා පුංචි හිරු කිරණක්. කිසිවෙකු දුටුවේ නැහැ එය මගේ ඇස් වලින්. මම දැන් සිටගෙන සිටිමි. ඒත් තවමත් මෘදුයි. ජීවිතය මාව තනිවම සටන් කිරීමට සැලැස්සුවත් මම ලෝකය විසින් අතහැර දැමූ ගැහැණු ළමයෙක්. කෙසේ හෝ රන් හදවතක් ගොඩ නගාගත්. සමහර විට ආදරය ඉක්මනින් මාව සොයාගෙන ඒවි. අනුකම්පාවෙන් නොවේ. මන්ද බිඳුණු තරු පවා තවමත් බබළන නිසා. ඉතින් මමත් ඔවුන්ගෙන් කෙනෙක්. ආසයි මමත් විඳින්නට. කිසිදා නොලද ආදරය. ආසයි මමත් විඳින්නට. කිසිදා නොලද රැකවරණය. ආසයි මමත් ලබන්නට. කිසිදා නොලද තමන්ගේකම. හැකිනම් ලියන්නට මගේ මතකය දිය මත..